අපි එහෙනම් මේක ගමු බොයිස්. ආ වැරදි එක ගත්තේ. වැරදි එක ගත්තේ. ඒ මගුලක් කියනවා යකෝ, මට ගහන්න යකෝ, මේකට ගන්න ස්කින් නෑ මං ගන්න නැති මේ. අඩෝ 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 මගේ ජීවිත කාලේට වෙච්ච චාටර්ම වැඩේ හොඳේ, මගේ ජීවිත කාලේට වෙච්ච චාටර්ම වැඩේ. I don't know who the fuck to trust, is he my friend or my foe? I'm off the exit draw, yeah, she give me that clean my draw. සුපිරිම සුපිරි වීඩියෝ එකක් තව අරන් ඇවිල්ලා තින්න. ඔන්න අද වෙනස් ඇකවුන්ට් එකකින් ඔයගොල්ලෝ බලනවා ඇති. ඒව ගැන ඔක්කොම විස්තර මේ ඇකවුන්ට් එකේ මොකද්ද කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. RP Climax channel එකේ වීඩියෝ එකක් දාලා තිනවා. ඒ channel එකකින් බලා ගන්න පුළුවන්. ඊට අමතරව RP live channel එකට සෙට් වෙන්න. ඒතර ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොකද්ද මේ ඇකවුන්ට් එකේ මේ කියලා. දැන් රික්වෙස්ට් 60 හුටාමාරක් එනවා මචං. හරිද? වීඩියෝ එකක් රෙකෝඩ් කරනවා කියන්නේ ආයි රික්වෙස්ට් විතරයි. හරිද? අපි අද ගන්න යන්නේ මේ ඇකවුන්ට් එකට. හරිද? මෙන්න මේ බයිසන් වලින් එකක් ඩයමන්ඩ් 3000ක් තියෙනවා. ඩයමන්ඩ් 3000ක් තියෙනවා. අපි ස්පින් පාරක් දාලා ගැම්මක් අල්ලමු. ඕකේ. අපි ස්පින් පාරක් දාලා ගැම්මක් අල්ලමු. අපි මුලින්ම ස්පින් කරලා ඔක්කොම 225ක් නේ ඕනේ අපිට. කෑලි 225කින් හරි නැත්තම් මේකෙන් එන්න ඕනේ. හරි අපි එහෙනම් ස්පින් පාරක් දාමු. ඕකේ. වැඩි කතා බතා ඕනේ නෑ. මේව කරමු. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ channel එක 1,85,000 තව පොඩ්ඩයි තියෙන RP Gaming channel එක, RP Climax channel එක, RP Live channel එක subscribe පාරක් දාලා support එකක් දෙන්න. RP Live channel එකේ ඔයගොල්ලෝ set වෙන්න අපි region ගහනවා. හරිද? අපි 137 ඉන්න මේ account එකේ. අපි top 100ට යන්න, top 100 යන්න හදන්නේ region. ඉතින් support එකක් දෙන්න. අපි දාන live එකට ඇවිල්ලා පොඩ්ඩක් බෝට් පාරක් දාන්න අපිට ගැම්මක් අල්ලන්න RP කියලා. එතකොට මට තවත් ආසයි හිතෙනවා ගේම් එක ගහන්න. ඒකෙන් දෙන්නේ ලයිව් එකට පැත්තට. ඔයගොල්ලෝ දැන් බලාගෙනත් මේ වීඩියෝ එක බලද්දිත් ඔයගොල්ලන් ලයිව් ඇත්තේ. ඔයගොල්ලෝ ඒකට බලන්න. ඕකේ. TikTok එක පැත්තෙන් හරි එන්න පුළුවන් ඔයගොල්ලන්ට. 60ක් තියෙනවා බොයිස් කෑලි. අප්පට මදි වෙන සීන් එකක් යන්නේ. මදි වෙන සීන් එකක් යන්නේ බොයිස්. ඩයමන්ඩ් 3000 මදි වෙන සීන් එකක් යන්නේ. ඩයමන්ඩ් 3000 පොඩ්ඩක් කේස් වගේ ඇති වෙන්න පුළුවන් නේ. ඇති වෙයි නේ, සමහරවිට ඇති වෙයි කියලාත් හිතෙනවා. මට ඇති වෙයි කියලා හිතෙනවා. මදි වුණොත් ආයේ කේස් එක. 139යි. තව 100ක් ඕනේ බොයිස් කෑලි. 10 කෑලි ටිකක් ආවොත් ගොඩ. 10 කෑලි නෑනේ. තව ස්පින් 3යි පුළුවන්. ආපෝ එකක් ආයේ නෑ බං පහේ කෑලියෙම. අපෝ 10 කෑලි දෙකක්වත් වරෙන්, 10 කෑලි දෙකක්වත් වරෙන්. අන්න 10 කෑල්ල. අපෝ නෑ බං. 10 කෑල්ල කාවද මන්ද? අපෝ නෑ බං. අන්තිම ස්පින් දෙක බොයිස්. එන්න එන්න මේ අම්මට 10 කෑල්ලක් ආවා. වාසි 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 වාසි. අපෝ ඇති අපෝ ඇති. 218යි. තව එක ස්පින් නයි හරි. අම්බෝ යාන්තම් ආවා. ලක් එකේ හිලක් පුතා අවුලක් නෑ අපිට ගන්න පුළුවන් අපිට ගන්න පුළුවන්. ලක් එකේ හිලක් පුතා නෙමෙයි අපිට ගන්න පුළුවන්. ඕකේ. එක්ස්චේන්ජ් පැත්තට යම් බොයිස්. අපිට ඩැමේජ් ඩබල් ඇකියුරසි එකක් තියෙනවා. ආම් පෙනට්‍රේෂන් ඩබල් රේට් ඔෆ් ෆයර් එකක් තියෙනවා. මොකද්ද හොඳ? මොකද්ද හොඳ? අපි ඉන්න ගෲප් එකේ කට්ටියෙන් අහලා බලමු. මේකේ මොකද්ද හොඳ? කොළ පාට එකද රතු පාට එකද හොඳ? ඕකේද? ඔව්. ඕකේ. ඩබල් ඩැමේජ් ඇකියුරසි එකද? එහෙම නැත්නම් රේට් ඔෆ් ෆයර් ආම් පෙනට්‍රේෂන් එක. ටක් ගාලා කියන්න බලන්න. මොකද්ද හොඳ? අරක රේට් ඔෆ් ෆයර් එකයි අරක ඩැමේජ් දෙකයි ඇකියුරසි එකකුයි තියෙනවා. ඔව් නේ අරක හොඳ. ඩබල් ඩැමේජ්. කොළ පාටෙන් හොඳයි නේ. ඩබල් ඩැමේජ් එක හොඳයි නේ. එහෙනම් බොයිස් අපි මේක ගමු. මෙන්න මේක ගමු අපි එහෙනම්. ඕකේ. ඒකේ රේන්ජ් එක තමයි පොඩ්ඩක් අඩු වෙලා තියෙන්නේ. මේකේ මොනවද මැග් එක. අපෝ රේන්ජ් එක අඩු වුණාට කමක් නෑ මැග් එක අඩු නොවි. හරි ඕකේ. අපි එහෙනම් මේක ගමු බොයිස්. ආ වැරදි එක ගත්තේ. වැරදි එක ගත්තේ. ඒ අයියෝ. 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 අයියෝ වැරදි එක ගත්තේ ගියාංකෝ. සොයියෝ. අඩේ බලපංකෝ. අඩෝ බලපං හරිම අගෙයි. නෑ නෑ අවුලක් නෑ අවුලක් නෑ. අයියෝ වැරදි එක. ඇයි බං අපේ ගැහුවේ? උඹ ඔය ගත්තේ හරිද? ඔය එක සැරේ ආපු එකක් බං. ඒ කියන්නේ මේ කොළ පාට එක ඇවිල්ලා නැද්ද එකපාරක්වත්? නෑ කොළ පාට එක තමයි අලුතෙන් ආපු එක. අරක අයියෝ. රිටර්න් කරපු. අඩෝ කැත සීන් එක බං. මුගේ මූණේ රියැක්ෂන් එක තමයි පට්ට. අඩෝ බලපංකෝ. අයියෝ අඩෝ ලොල් බං. අඩෝ වැරදිලා බං. අඩෝ රතු එක රිටර්න් කරපු එක ඔව් බං. අඩෝ හෙනම අවුල් බං. අඩෝ කලබලයට අරක ගත්තේ. ෂේ. අඩෝ අඩෝ කොවන් යකෝ මේක අරගෙන ඉවරයි. අරු මොකද්ද අර ගොම්බඩිය කියන්නේ? අඩෝ ෂේ. අඩෝ බලපංකෝ. ආ වීඩියෝ එක හදා හදා ගන්න. ආ මගුලක් කියනවා යකෝ මට ගහන්න යකෝ මේකට ගන්න ස්කින් නෑ මං ගන්න නැද්ද මේ? අඩෝ අඩෝ ලොල් අඩෝ ඒකට අඩෝ මගේ ජීවිත කාලෙට වෙච්ච චාටර්ම වැඩේ හොඳේ මගේ ජීවිත කාලෙට වෙච්ච චාටර්ම වැඩේ. අඩෝ ෂී රෙඩ් එකත් මරුවලු චල්න අයියා කියලා චල්න අයියා හිත හදනවා චල්න අයියා හිත හදනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න බොයිස් චැනල් එක RP gaming channel එක RP climax channel එක RP live channel එක RP live channel එකේ අපි රීජන් ගහන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන්ට 136ට ඉන්නේ. තව 36 තියෙන්නේ..